Hello, welcome back to Spoken Way Intermediate course. අපි අද ඉන්නේ තුන්වෙනි ලෙසන් එකේ. මීට කලින් අපි ලෙසන්ස් දෙකක් කරා. ඔයා අද සම්බන්ධ වෙන කෙනෙක් නම් ඒ ලෙසන්ස් දෙක බලන්න. මම වීඩියෝ එක උඩින් කාඩ් එක දාන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් channel එකට ගිහින් playlist එකෙන් intermediate course එක හොයාගන්න. ඒ වගේම කියන්න ඕන මේක ටිකක් දැනුම තියෙන ළමයිට කරන්නේ. ඔයාගේ දැනුම අඩුයි නම් අපේ elementary course එක ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන අපේ channel එකට යන්න. එතනින් ඔයාලට elementary course එක හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් මම දැන් ඒකෙත් කාඩ් එක උඩින් දාන්නම්. ඔයාලට ඒ හරහත් ඔයාලට elementary course එකට යන්න පුළුවන්. අපි අද ඉන්නේ තුන්වෙනි ලෙසන් එකේ. පළවෙනි දවසේ පළවෙනි ලෙසන් එකේ අපි කරේ verb forms ටික හදන ප්‍රධානම ක්‍රමය. ඊට පස්සේ දෙවෙනි දවසේ දෙවෙනි ලෙසන් එකේදී අපි active voice tenses 12 නාමිකව හැදෙන හැටි කතා කරා. අපි අද කතා කරන්නේ personal pronouns. අපි මුලින්ම ඉංග්‍රීසි ලියන්න කතා කරන අවශ්‍ය කරන මූලික දේවල් හදාගෙන යන්නේ. ඊට පස්සේ අපි ඉදිරි වීඩියෝස් වලින් මේ පාඩම් අතර සම්බන්ධය පෙන්න මේ ඉංග්‍රීසි ලියන්න කතා කරන්නේ කොහොමද කියලා අට උගන්වනවා. මුලින්ම අපි බේසික් ටික හදාගෙන යමු අවශ්‍ය කරන මූලික දැනුම. Hari, අපි යමු පාඩමට. Right, today's lesson is personal pronouns. Before that, you must understand there are 8 word classes in English language, and one can say there are 9 word classes including determiners. What are those word classes? Let's see one by one. Number 1, pronoun. Number 2, noun. Number 3, adjective. Number 4, verb. Number 5, adverb. Number 6, prepositions. Number 7, conjunction. Number 8, interjections. Number 9, determiners. Then let's see what a pronoun is. A pronoun is a word used to replace a noun. There are 8 types of pronouns, and today we are learning only personal pronouns. What is a personal pronouns? Let's learn it later. හරි මේ ඉගෙන ගත්ත දෙක සරලව බලන්න. word classes මොනවද word classes කියන්නේ? ඉංග්‍රීසියේ සියලුම වචන ඉගෙන ගැනීම පහසුවට කොටස් 8කට කල්ලා තියෙනවා. අපි ඒවට කියන word classes කියලා. දැන් අපි කොටස් 9ක් ගැන කතා කරනවා determiners එක්ක. මේවටම තමයි අපි parts of speech කියලා කියන්නේත්. එතකොට මේ word classes 8 එහෙම නැත්නම් parts of speech 8 එහෙම නැත්නම් 9 කොටස් 9න් එකක් තමයි pronouns කියලා කියන්නේ. pronoun එකක් කියලා කියන්නේ නාම පදයක් වෙනුවට දාන පදයක්. එතකොට pronouns වර්ග 8යි. මේ pronouns වර්ග 8න් අපි අද කතා කරන්නේ personal pronouns. personal pronouns උත් අපි අවස්ථානුකූලව අවශ්‍ය වන පරිදි වීඩියෝ කීපයකින් ගෙන අද අපි කතා කරන්නේ personal pronouns වල පළවෙනි වීඩියෝ එක. Let's see them one by one. Number 1, I. Number 2, we. Number 3, you. Number 4, you again. Number 5, they. Number 6, she. Number 7, he. Number 8, it. Personal pronouns shows us the grammatical person, gender and number. That is very important. What are they? Grammatical person, gender and number. Let's see one by one. Personal pronouns වලින් අපිට පෙන්නනවා grammatical person, gender එක සහ number එක. අපි බලමු මේ තුන කොහොමද වෙන වෙනම. අපි මුලින්ම grammatical persons බලමු. first person, second person, third person විදිහට මේ pronouns දෙක බෙදාගන්නේ කොහොමද කියලා. මුලින්ම first person. First person, the words that refer either to the person who said or wrote or to a group including the speaker or writer. ඒ අනුව අපි බැලුවොත් first persons කියන්නේ ලිව්ව හෝ කිව්ව කෙනා එහෙම නැත්නම් ලිව්ව කිව්ව කෙනා ඇතුළත් ලිව්ව කෙනා හෝ කිව්ව කෙනා ඇතුළත් group එකක්. ඒ අනුව අපිට first persons විදියට ගන්න පුළුවන් I සහ we. එතකොට I කියන කෙනා නම් එක බැලුවොත් singular, we කියන කෙනා නම් එක බැලුවොත් plural. එහෙනම් අපි I සහ we හඳුනගන්නේ first persons ලෙස. ඒ වගේම I කියන්නේ first person singular, we කියන්නේ first person plural. හරි අපි දැන් බලමු second person. Words that refer to the person or people being spoken or written to. එහෙනම් අපි second person කියන්නේ යමක් ලිව්වොත් හෝ කතා කරොත් ඔබේ ග්‍රාහකයා
උදාහරණයක් විදිහට මම නිමල් මෙතන නිමල් ඉන්නෝ ප්ලීස් හිතන්න. මම නිමල්ට කතා කරනකොට නිමල් තමයි මගේ කතාව ග්‍රහණය කරගන්න කෙනා. ඒතර මම නිමල් හඳුන්වන්නේ you කියලා. ඒ වගේම මෙතන කීප දෙනෙක් ඉන්නවා නම් මම ඒ කීප දෙනාටම කතා කරනවා. එතකොට ඒ සියලු දෙනා මගේ ග්‍රාහකයා මගේ කතාව ග්‍රහණය කරගන්න අය ඒත් ඉංග්‍රීසි youමයි. නමුත් ඔයා දන්නවා සිංහලයේ වෙනස් වෙනවා. ඔයාලා කියලා කතා කරන භාෂාවේ. නමුත් ඉංග්‍රීසි වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි you දෙපාරක් ලියලා තියෙන්නේ. එහෙනම් අපි පළවෙනි you ඒක වචන ලෙස ගත්තොත් singular ලෙස ගත්තොත් ඔයා සිංහලෙන් ඒ වගේම දෙවෙනි you plural ලෙස ගත්තොත් second person plural ඔයාලා ලෙස අපිට ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු third person words that refer to the other people and things that are not being directly addressed. Simply we can get neither first person nor second person. එතකොට අපි third person ලෙස ගන්නේ first person සහ second person නොවන අය. එතකොට අපි first person ලෙස ගත්තේ කතා කරනවා නම් කතා කරන කෙනා අයිති වන පද I we. second person ලෙස ගත්තේ මම කතා කරනකොට කතාව ග්‍රහණය කරගන්න අය you ඒක වචනෙට බහුවචනෙට ඒ අය නොවන අය තමයි third person වෙන්නේ. ඒ අනුව third person ට අයිති වන්නේ they he she it. in they කියන්නේ third person plural, he she it කියන්නේ third person singulars. අන්න විශේෂ මතක තබා ගන්න he she it කියන්නේ third person singulars. එහෙනම් නැවත අපි යමු pronoun එකේ ආරම්භයට. personal pronoun shows us the grammatical person gender number. දැන් එහෙනම් අපි grammatical person ලෙස හඳුනා ගන්නවා first second third person ලෙසත් number ලෙස හඳුනා ගන්නවා singular හෝ plural ලෙසත්. එහෙනම් දැන් අපිට ඉගෙන ගන්න තියෙන්නේ gender එක. gender එක ලෙස අපි ගන්නේ masculine, feminine, common or neuter. අපි ඒ පිළිබඳව වෙනම පාඩමක් වෙනම වීඩියෝ එකක් ගේනවා. නමුත් දැන් සරලව අවසන් කරමු පාඩම අවසන් කරන්න ඕන නිසා. උදාහරණයකට she ගත්තොත් she ගේ grammatical person third person, gender එක feminine ස්ත්‍රීලිංගයි, number එක singularයි. එහෙනම් අපි grammatical person කතා කරා first person the second person the third person ද කියලා. අපි number එක කතා කරා singular the plural ද කියලා. ඒක හරිම පහසු දෙයක්. අපි gender එක මේක වැඩි සාකච්ඡා කරන්නේ නැහැ. masculine the feminine the common the neuter ද කියලා හඳුනා ගන්න පාඩමක් ඉස්සරහට එන නිසා. එහෙනම් අපි අද කතා කරේ word class 8න් එකක් වන pronouns වර්ග 8නුත් එකක් වන personal pronouns වල පළවෙනි වීඩියෝ එක. අපි කිව්ව විදිහටම personal pronouns වලත් වීඩියෝ කීපයක් ගේනවාට මේක පළවෙනි වීඩියෝ එක. අර පළවෙනි දවසේ කිව්ව විදිහටම කිසිදු පාඩමක් A to Z එක දිගට ඉගෙනගෙන අවසන් කරන්නේ නැහැ modern english වල. අපි කරන්නේ ඔයාගේ ඉංග්‍රීසි දැනුම ටික ටික වැඩි කරන අතරේ ඊට අවශ්‍ය කරන විදිහට තමයි අපි සැලසුමක් ඇතුවාට ඒ පාඩම ටිකෙන් ටික උගන්වන්නේ. යනු personal pronouns වල දැනුම අපි ටිකෙන් ටික ඉදිරි වීඩියෝ වලදී ගෙන එනවා. Right, thank you dear students for joining Spoken Way, and keep practicing what you learn and keep growing, and remember that language mastery is within your reach and keep it in mind. Thank you very much for joining Spoken Way.